අපි කතා කරන්නේ ඔයාලගේ second year first semester එකේ තියෙන audit කියන subject එකේ දෙවෙනි පාඩම. හරි මේ පාඩමේ තියෙන්නේ the nature, purpose and the scope of audit and audit report. හරි. මෙතන ඔයාලගේ outcome set එකක් තියෙනවා. ඒ තියෙන්නේ the nature of audit and the other assurance engagement. දෙවෙනි එක the purpose of external audit and තුන්වෙනි එක urgency theory and auditing. හතර differences between internal and external audit. the scope of external audit and unqualified and qualified opinion. හරිද? ඒතර පාඩම පටන් ගන්න අපිට තියෙන්නේ nature of assurance and other assurance engagement. nature of audit and other assurance engagement. එතකොට අපි දන්නවා මේ audit කියලා කියන්නේ මොකක්ද? audit කියලා කියන්නේ assurance engagement එකක් තමයි. හරිද? එතකොට audit කියලා කියන්නේ assurance අපි කියනවා මේ audit කියලා කියන්නේ audit විතරක්ම නෙමෙයි assurance engagement එක කියන්නේ. තව audit අනුනව තව assurance engagement තියෙනවා. හරි. ඒතර assurance engagement එක කියන්නේ මොකක්ද කියලා අපි කලින් පාඩමේ කතා කරා මුල් පාඩමේ. මොකක්ද assurance engagement එක කියලා කියන්නේ? assurance engagement එක කියලා කියන්නේ කිසියම් දෙවන පාර්ශ්වයක් තවත් කෙනෙකුව සහතික කරනවා නේද? තවත් කෙනෙකුගේ දෙයක් සහතික කරනවා. හරිද? ඒක තමයි අපි කියන්නේ මොකක්ද කියලාද? assurance engagement එක කියලා. හරි. මෙතන කියලා තියෙනවා external audit is an assurance engagement which provide reasonable assurance. හරි. එතකොට මේ external audit කියන්නේ බාහිර විගණනය කියන එක මොකක්ද කියලා හඳුනා ගන්නවද? ඒක assurance engagement එක හඳුනා ගන්නවලු සහ ඒක මොකද්ද? ඒක reasonable assurance එකක් කියලා කියනවා. දැන් මොකද්ද මේ reasonable assurance එක කියලා කියන්නේ? the reasonable assurance එක කියලා කියන එකෙන් අදහස් වෙන්නේ මෙයාලා මේ කරන තක්සේරුව. දැන් මෙයාලා මේ කරන මේ තක්සේරුව දැන් ඔඩිට් එක ගන්න. දැන් මේ ඔඩිට් කියලා කියන්නේ assurance engagement එකක්. ඒ assurance engagement එක තමයි ඒන මොන assurance engagement එකක්ද? ඒක reasonable assurance engagement එකක්. හරි. එතකොට ඔඩිට් එක කියලා කියන්නේ reasonable assurance engagement එකක්. එතනින් මොකද්ද කියන්නේ? reasonable assurance engagement එක කියලා කියන්නේ අර එයාලා ලබා දෙන output කියන්නේ එයාලගේ දෙන assurance එකකින් ඒ assurance එක භාවිත කරලා නැත්නම් ඒ මූල්‍ය ප්‍රකාශ භාවිත දැන් ඔඩිට් එකනේ. ඒ ඔඩිට් එකේ ඔඩිට් කරන්නේ මොකද්ද? මූල්‍ය ප්‍රකාශනනේ. ඒතකොට මේ මූල්‍ය ප්‍රකාශ භාවිත කරන පාර්ශ්වයක් ඉන්නෝනේ. ඒ භාවිත කරන පාර්ශ්වය නොමග යවන ආකාරයට ඒ කියන්නේ භාවිත කරන පාර්ශ්වය නොමග යවන්නේ නැති මට්ටමට මේ මූල්‍ය ප්‍රකාශ ටික ඔඩිට් කරලා තියෙනවා නම් අන්න හරි. එහෙනම් ඕකේ. ඒතකොට අපි ඒකට තමයි කියන්නේ reasonable assurance එක කියලා. දැන් එතකොට අපිට මෙතන ඒ කියන්නේ ඔඩිට් එකේදී අපිට absolute assurance එක නැත්තම් 100% assurance එක බලාපොරොත්තු වෙන්න බෑ. ඒතකොට ඒකට විවිධ හේතු තියෙනවා අපි කලින් කතා කරලා තියෙනවා. එතකොට ඒ හේතු නිසා අපිට මේ අපි reasonable assurance එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට 100% assurance එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. අර මූල්‍ය ප්‍රකාශ වලින් තීරණ ගන්න සහ ඒ පවේත ගන්න කට්ටියට හානියක් වෙන්නේ නැත්නම් සහ යාලගේ තීරණ වලට ඒක බාධාවක් නොවන මට්ටමට assurance කරලා තිබුණා නම් ඇති. ඒතර අපි ඔඩිට් එකේ බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? reasonable assurance එක. හරිද? මෙතන තියෙනවා review engagement is an assurance engagement which provide limited assurance. ඉතින් අපි කතා කරා කොටස් දෙකකට වෙන් කරලා කතා කරා ගිය පාඩමේ reasonable assurance engagement සහ limited assurance engagement කියලා. දැන් අපි දන්නවා reasonable assurance engagement එක කියලා කියන්නේ audit එකක්. ඊට පස්සේ review engagement එක කියලා කියන්නේ මොකද්ද? ඒක තමයි මේ limited assurance engagement එකට. අපි කිව්වා review financial statement කියලා කියන්නේ ඒක අයිති වෙන්නේ limited assurance engagement එකට. හේතුව review of financial statement නැත්තම් මේ limited assurance engagement එකේ වෙන්නේ අර audit කියන්නේ මූල්‍ය ප්‍රකාශ සම්බන්ධයෙන් ගත්තොත් මේ මූල්‍ය ප්‍රකාශ ටික ඔක්කොම refer කරන්නේ. refer කරන්නේ නැතුව කොටසක් refer කරලා ඒ refer කරපු කොටසේ true and fair විවේක කඩුන්නේ නැහැ කියලා කියන එක තමයි අපි කියන්නේ මොකක්ද කියලාද? review of financial statement. හරිද? review engagement එක. එතකොට ඒක ඒ assurance එක limited. හරිද? ඒක අර reasonable නෑ limited. ඒක තේරුම් ගන්න ඕනේ. ඊපස්සේ තියෙනවා purpose of external audit. ඒ කියන්නේ බාහිර විගණනය කරන එකේ තියෙන අරමුණ. ඒක කරන්නේ ඇයි? එතන තියෙනවා the objective of an auditors are. මේ මොකද්ද මේ auditors lage objectives obtain reasonable assurance about whether the financial statement are as a whole
are free from material misstatement whether due to the fraud and errors. ඒ කියන්නේ මෙන්න මේ ඔඩිටර්ගේ බලාපොරොත්තු මොනවද? ඔඩිටර්ගේ ඔබ්ජෙක්ටිව් මොනවද? obtain reasonable assurance. ඒ කියන්නේ ඔඩිටර් කොහෙලා බලාපොරොත්තු වෙන්නේ නැහැ absolute assurance. ඒ කියන්නේ 100% මේක නිවැරදි කියලා මේක නිවැරදි කරන්න උත්සාහ කරන්නේ නැහැ. හරිද? එයා බලන්නේ මේක reasonable assurance ද කියලා. Assurance about the whether financial statement as a whole free from material misstatement. ඒ කියන්නේ අර ආයතනයේ ඒ කියන්නේ ගණනය කරන්න පුළුවන් නැත්නම් සැලකිය යුතු මට්ටමක errors තියෙනවද? තමයි සලකා බලන්නේ. ඒ කියන්නේ errors තියෙනවද නැද්ද කියලා සලකා බලන්නේ. හරිද? එතකොට ඒකෙදි බලන්නේ from material wool as free from material misstatement. කියන්නේ මෙතන බලන්නේ මේකේ ආයතනයේ material misstatement. ඒ කියන්නේ අර ලොකු වෙනස්කම සහ ලොකු වංචාවක් නැත්නම් ලොකු අඩුවක් නැත්නම් ලොකු error එකකින් තොරයි කියලා සලකා බලන්න. එහෙම තොරයි නම් අපි කියනවා reasonable assurance එක කියලා. එහෙම නැත්නම් ඉතින් අපි කියනවා reasonable assurance එක නැහැ කියලා. මම ආයේ පාඩ එක කියන්නම්. තියෙන the objectives of an auditor. කියන auditorගේ පරමාර්ථය. auditorගේ බලාපොරොත්තු මොකද්ද? එයා බලාපොරොත්තු වෙන්නේ මේකට obtain reasonable assurance එක. හරි. එයා බලන්නේ නැහැ absolute assurance එක. ඒ කියන්නේ 100%ක් මේක නිවැරදි කරන්න කියලා එහෙම බලාපොරොත්තු වෙන්නේ. එයා බලන්නේ මෙන්න මේ එයාලගේ financial statement මේ material misstatement එකක්. ඒ කියන්නේ ගණන ඒ කියන්නේ ලොකු විශාල කියන්නේ ලොකුට දැනෙන ප්‍රමාණීය වංචාවක් error එකක් නැද්ද කියලා තමයි බලන්නේ. එහෙම error එකක් නැත්නම් අපි කියනවා මේ financial statement මොනවා කියලාද? ඒක reasonable assurance කියලා කියනවා. එහෙම නැත්නම් කියන්නේ නැහැ. ඊට කියනවා දෙවෙනි එක තමයි express an opinion on whether the financial statement is prepared in all material respect in accordance with the applicable financial reporting framework. ඒ කියන්නේ බලනවා මෙන්න මේ මූල්‍ය ප්‍රකාශ හදලා තියෙන්නේ financial reporting framework එකට අනුකූලවද? හරිද? එහෙනම් මේක හදලා තියෙන්නේ ඒ අදාළ මූල්‍ය ප්‍රකාශ ඒව කියන්නේ මූල්‍ය ප්‍රකාශනේ අදාළ ගිණුම් කරන ප්‍රමිත භාවිතා කරලාද කියලා බලන්න. ඒකත් පරමාර්ථය. අනිත් එක මොකද්ද? report on the financial statement and continue as required of ISS in accordance with the auditor's finding. Can report on the financial statement and communicate as required by accordance with the auditor's finding. එතනින් කියන්නේ report on the financial statement. ඒ කියන්නේ මේ මූල්‍ය ප්‍රකාශන ටික වාර්තා කිරීම ගැනනේ. වාර්තා කිරීම සහ communicate කිරීම as required. කියන auditor findings වලට අනුව මූල්‍ය ප්‍රකාශන වාර්තා කිරීම සහ පිළිවෙල කිරීම වගේ දේවල් තමයි කියවෙන්නේ. මට හිතන විදිහට නම් ඒක. ඒත් ඒ පොයින්ට් එක ගන්න. ඊට කියලා තියෙනවා need of external audit. ඒ කියන්නේ බාහිර විවරණයක් අවශ්‍ය වෙන්නේ ඇයි? අන්නේ ප්‍රශ්නේ. කියනවා shareholder provide the finance for the company and may or may not be involved in the day-to-day running of the company. දැන් අපි කතා කරන්නේ දැන් මේ ඇයි මේ ආයතනයේට බාහිර විවරණයක් අවශ්‍ය වෙන්නේ. ඉතින් මුල් පොයින්ට් එකෙන් කියනවා shareholder provide finance for the company and may or may not be involved in the day-to-day running of the company. කියන්නේ ආයතනයකට නැත්නම් බිස්නස් එකකට සල්ලි දාන්නේ කවුද? සල්ලි දාන්නේ shareholders. දැම්මට යාළුවට මොකක්ද බැරි? යාළුවට ගොඩක් වෙලාවට සමහරක් වෙලාවට අර ඩිරෙක්ටර් බෝඩ් රිවියුවර් යාළුවට එන්න පුළුවන් නැත්නම් ඩිරෙක්ටර් බෝඩ් එකට පත් නොවන කට්ටිය ඉන්නවනේ. යාළුවට ආයතනයේ day to day activities run වෙන විදිය ඒ වලට ඉන්වෝල්ව් වෙන්න බෑ. හරිද? ඒවට තමයි ඩිරෙක්ටර් බෝඩ් එකට පත් කරලා ඉන්නේ. හරිද? දැන් මෙතන මේ ඕ මේ not කියලා තියෙන්නේ අර යාට පත් වෙන්න පුළුවන් කවුද මොන වුණොත්ද? ඩිරෙක්ටර් බෝඩ් එකේ ගියොත් පත් වෙත හැකියි. පත් වෙන්න බෑ කියලා කියන්න බෑ. හේතුව ඩිරෙක්ටර් බෝඩ් එකේ ඉන්නේ shareholders ලානේ. ඒ කියන්නේ ෂෙයා වැඩිම ගත්ත කට්ටිය තමයි ඩිරෙක්ටර් බෝඩ් එකට ඇප්ලයි කරන්න පුළුවන් ඒගොල්ලන්ට. හරිද? එතකොට එහෙම කෙනෙක් වුණොත් නම් මට යන්න පුළුවන්. එහෙම නොවුනොත් එහෙම එයාලට මේ day to day activity run වෙන විදිහ බලන්න යන්න බෑ. හරිද? නැත්නම් එක පොයින්ට් එකක් ආවා. හේතුව අර සල්ලි දාපු කට්ටියට මෙතන ඇත්තටම බිස්නස් එකේ කියලා වැඩ කරන්න බෑ. ඒක ඒ ඔපරේටර් විදිහ බලන්න විදිහක් නෑ. ඇතුළට ගිහිල්ලා. ඒකේ හේතුවක් තමයි මේ බාහිර විවරණයක් අවශ්‍ය වෙන්නේ. ඊළඟ එක තමයි directors manage the companies on behalf of the stakeholder in order to achieve the objective of that company. ඒ කියන්නේ මෙන්න මෙතනදී
මේ ඩිරෙක්ටර්ස්ලා තමයි මොකද කරන්නේ? ඩිරෙක්ටර්ස් තමයි කම්පැනි මැනේජ් කරන්නේ on behalf of the shareholders in order to achieve objectives of the company. ඒ කියන්නේ මෙතන මේ අර shareholdersලා වෙනුවෙන් ඩිරෙක්ටර්ස්ලා තමයි ආයතනය පාලනය කරන මොකක් කරන්නේ? මොනව උපදවන්නද? ඒ කියන්නේ ආයතනයේ shareholdersලාගේ wealth එක maximize කරන්න. උනාර shareholdersලා වෙනුවෙන් ආයතනයට ගිහි ඩිරෙක්ටර්ස්ලා තමයි මොනව කරන්නේද? ඒ කියන්නේ ආයතනයේ shareholdersලාගේ wealth එක maximize කරන්න කටයුතු කරන්නේ. හරි. එතකොට මේ දැන් shareholdersලා තමයි මේ ඩිරෙක්ටර්ස්ලා පත් කරලා තියෙන්නේ. හරිද? තුන්වෙනි පොයින්ට් එක දැන් මේ ඔක්කොම කියන පොයින්ට් තමයි හේතු වෙන්නේ අපිට බාහිර වශයෙන් විගණනයක්. නැත්නම් මේ එක්ස්ටර්නල් ඔඩිට් එකක් අවශ්‍ය වෙන්නේ ඒ කියන හේතු තමයි ඒ දැන් කතා කරන්නේ. හරි. තුන්වෙනි එකේ තියෙනවා the directors must prepare financial statement to provide information on performance, financial position to the shareholder. ඒ කියන්නේ මෙතනදී දැන් මේ ඩිරෙක්ටර්ස් තමයි මේක හදන්නේ. ඩිරෙක්ටර්ස් තමයි මූල්‍ය ප්‍රකාශ හදන්න ඕනේ. සහ ඒක මේ තොරතුරු ලබා දෙන්න ඕන කාටද? ස්ටේක් හෝල්ඩර්, ෂෙයා හෝල්ඩර්ස්ලාට. ඒ කියන්නේ මෙයාලා මේ මූල්‍ය ප්‍රකාශ හදුව විතරක් මදි. ඊපස්සේ එයාලා මොකද කරන්න ඕනේ? හදලා ඒ කියන්නේ ආයතනයේ තියෙන දැන් ආයතන කාර්ය සාධනයේ සහ මූල්‍ය තත්ත්වය එන කාටද දෙන්න ඕන රිපෝට් එක. විස්තර දෙන්න ඕන කාටද? ෂෙයා හෝල්ඩර්ස්ලා. එයාලා බලාපොරොත්තු වෙන එයාලා දාපු මුදලට මොකද උනේ කියලා. එතකොට ආයතනයේ ඉන්න පාර්ශ්වය කවුද? එයාලා ඩිරෙක්ටර්ස්ලාට මොකද කරන්න තියෙන කාර්යභාරය? එයාට මූල්‍ය ප්‍රකාශ හදලා සහ ආයතනයේ කාර්ය සාධනය සහ ආයතනයේ තියෙන මූල්‍ය තත්ත්වය ගැන තොරතුරු කාටද දෙන්න ඕනේ? ෂෙයා හෝල්ඩර්ස්ලාට. ඊළඟ පොයින්ට් එක තමයි the directors have various incentives to manipulate the financial statement and show different level of performance. අන්න කියන්නේ දැන් මේ ඩිරෙක්ටර්ස්ලාට ඔය ෂේප් කියන්නේ ඕන කියන්නේ එයාලට වංචා කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. තා මේ මූල්‍ය ප්‍රකාශ වැඩි විදිහට හසුරවන්න පුළුවන් කියලා තමයි කියන්නේ. අන්න ඒ නිසා මෙතන මේ අපිට අවශ්‍ය වෙන බාහිර විගණනයක්. ඒ කියන්නේ එයාලා සුද්ධවන්තයෝ නෙවෙයි. එයාලට හිතුනට පස්සේ එයාලට කීයක් හරි අත යටින් ගන්න ඕන නම් සහ ඒ කියන්නේ එතනින් එයාලට ආයතනයේ ගණන් ගන්න ඕන නම් එයාලට ඕන තරම් ක්‍රම තියෙනවා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මූල්‍ය ප්‍රකාශ වෙනස් කරලා ඒ ලාභ ගන්න පුළුවන් ක්‍රම තමයි ලාභ ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඒ පොයින්ට් එකම ආයි කියන්න. The directors have various incentives to manipulate the financial statement and show the different level of performance. يعني යාලට පුළුවන් මේ තියෙන දත්ත වෙනස් කරලා ඕන විදිහකට ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් පෙන්නන්න. මෙන්න දැන් මෙන්න ආයතනයේ ප්‍රොෆිට් එක තියෙනවා. ඒකට ඇත්තම ප්‍රොෆිට් එක නෑ. යාලට කියන්නේ ඩිරෙක්ටර්ස්ලාට පුළුවන් ඕනනම් යා මැනිපියුලේට් කරන්න. මේ data මේ හසුරවන්න පුළුවන් යාලට මේ වෙනස් විදිහට මේ අවුට්පුට් එක පෙන්නන්න. බොරු අවුට්පුට් එක. ඒක ඇත්ත එකක් නෙමෙයි. Here's the need of an independent review of the financial statement to ensure they give a true and fair view. The external audit. මෙන්න මේ ප්‍රශ්නත් එක්ක මොකක්ද උනේ? මෙයාලට අවශ්‍යතාවයක් ආවා මෙන්න මේ හදන මූල්‍ය ප්‍රකාශ ටික ඉන්ඩිපෙන්ඩන්ට් රිවිව් කරගන්න. හරිද? එතකොට ඒකට ඒ රිවිව් කරන්නේ මොකටද? true and fair view එකක් දෙන්න. කියන්නේ මේ දැන් මේ අපි කලින් කතා කරපු සියලු ප්‍රශ්නත් එක්ක ප්‍රශ්න කියන්නේ අපි කලින් කිව්වනේ අර මුලින්ම කතා කරා අපි දසමානක් වලින් කතා කරා ආයතනයට සල්ලි දාන්නේ ෂෙයා හෝල්ඩර්ස් නමුත් ආයතනය පාලනය කරන ඩිරෙක්ටර්ස්ලා. ඊට අමතරව ඊට පස්සේ අපි කිව්වා මෙතන අන්තිමට කලින් පොයින්ට් එක කතා කරා අපි මේ ඕනනම් මේ ඩිරෙක්ටර්ස්ලාට පුළුවන් මොකක් කරන්නද? මේ ආයතනයේ මූල්‍ය ප්‍රකාශ වෙනස් කරලා විවිධ මට්ටම් පෙන්නන්න. ඒ කියන්නේ දැන් ඔන්න අපේ ආයතනයේ ලක්ෂ 50ක ලාභයක්. ඒකට ඇත්තම ලාභයක් නෑ ඒක. එයාලා අර මූල්‍ය ප්‍රකාශ වෙනස් කරලා තියෙන්නේ. හරිද? එතකොට දැන් මේ ඔක්කොම ප්‍රශ්නත් එක්ක මේ මොකද්ද වුණේ? එයාලට අවශ්‍යතාවයක් පාලනය වුණා ෂෙයා හෝල්ඩර්ස්ලාට ආයතනය ගැන ඉන්ඩිපෙන්ඩන්ට් රිවිව් කරන්න නැත්නම් ආයතනයේ මූල්‍ය ප්‍රකාශ ස්වාධීනව රිවිව් කරන්න නැත්නම් ඉන්ඩිපෙන්ඩන්ට් රිවිව් කරන්න ක්‍රමයක්. එතකොට ඒකට තමයි මේ අපිට කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් රිවිව් කරන්නේ මොකටද? මේ මූල්‍ය ප්‍රකාශ true and fair view එක හදලා දෙන්න බලන්න චෙක් කරගන්න. එතකොට අපි ඒකට තමයි ගන්නේ කවුද? external auditor කියන එක. හරිද? තියෙනවා in most developed country publicly quoted companies and large companies are required by law to produce annual financial statement and have them audited by external audit. මේ develop වෙච්ච country public quoted companies are large
companies and large companies are required by law to produce annual financial statement. කියන්නේ මේ ගොඩක් නියම රටවල මොන කම්පැනි වලද public quoted company සහ large companies වලට අවශ්‍යතාවයක් තියෙන මොකක් කරන්නද? එයාලට අනිවාර්යෙන් එයා මූල්‍ය ප්‍රකාශ පිළිවෙල කරන්න ඕනේ සහ ඒක ඔඩිට් ඔඩිටර් කෙනෙක් විසින් අනිවාර්යෙන් මේක මොනව කරන්න ඕනේ? ඒක ටෙස්ට් කරන්න ඔඩිට් කරන්න ඕනේ. ඒක ලංකාවේ ඉතින් එහෙම තමයි ඉතින් ලංකාවේ ඉතින් ගොඩක් සමාගම් වල ඒක අනිවාර්යෙන් කරන්න එපා ඒක. මූල්‍ය ප්‍රකාශ හදුවා සහ ඒක මූල්‍ය ප්‍රකාශ විවරණය කරන්න ඕනේ. ඊළඟට කියලා තියෙනවා companies are not required to have a statutory audit may choose have to external audit because the company's shareholders or other influential shareholder want one because of the benefit of audit. එකයි මොකක්ද ආයතනින් බලමයි කියන මොකද කියලා. Companies that are not required to have an statutory audit may choose have an external audit because of company shareholders or other influential shareholders want one. A particular idea කරන්නේ. In Sri Lanka, it is mandatory to issue independent audit report to general public for public limited companies, but private limited companies also conduct audit. Private audit provide audited financial statement to IRD. මෙතනින් මේ කියලා තියෙන ශ්‍රී ලංකාවේ ගත්තම ශ්‍රී ලංකාව තුල මේ දැන් පබ්ලික් ලිමිටඩ් කම්පැනි තියෙනවනේ. එතකොට එයාලා අනිවාර්යයෙන්ම මේ එයාලගේ ඔඩිට් රිපෝට් එක මොකක් කරන්න ඕනද? ඒ ඔඩිට් රිපෝට් එක මේ ජෙනරල් පබ්ලික් එකට ඉෂුව කරන්න ඕනේ. ඒවා නමුත් මේ ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි වල එහෙම එකක් නැහැ. එයාලා මේ ඔඩිට් එක කන්ටැක්ට් කරන්න ඕන අනිවාර්යයෙන්. ඊට පස්සේ ඒවාට ඒ හදපු මේ මූල්‍ය ප්‍රකාශ කාර්ඩ් දෙවන්න ඕනේ. ඉංග්ලන්ඩ් රෙවිනියු ඩිපාර්ට්මන්ට් එකට. ඒ කියන්නේ ආදායම දෙපාර්තමේන්තුව නේද? ඒක තමයි මේ ඔක යවන්න ඕනේ. දැන් මෙතන වෙනස මොකක්ද? දැන් අපි PLC එකකට පස්සේ PLC වල ඔඩිට් රිපෝට් එක හදන්න ඕනේ සහ ඔඩිට් රිපෝට් එක පබ්ලික් කරන්න ඕනේ. නමුත් ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි වල එහෙම එකක් නෙවෙයි. එයාලා ඔඩිට් එක කොහොම කන්ඩක්ට් කරන්න ඕනේ. ඔඩිට් එක කරලා ඔඩිට් රිපෝට් එක තියෙනවනේ. ඒ ඔඩිට් රිපෝට් එකත් එක්ක එන මේ මූල්‍ය ප්‍රකාශන ඔඩිට් කරපු මූල්‍ය ප්‍රකාශන ටික යවන්න ඕනේ ඉංග්‍රීසි රිවියු ඩිපාර්ට්මන්ට් එකට. හරිද? තියෙනවා රිවියු එන්ගේජ්මන්ට්. අපි කලින් කිව්වා රිවියු එන්ගේජ්මන්ට් එක කියලා කියන්නේ අර සම්පූර්ණයෙන්ම ඒක මේ මොකද සම්පූර්ණයෙන්ම මේක මේ මූල්‍ය ප්‍රකාශ සම්පූර්ණයෙන්ම රිෆර් කරන්නේ නැහැ. කොටසක් රිෆර් කරපු කොටසේ අවුලක් නැහැ කියලා. ඒ කියන්නේ ඒ රිෆර් කරපු කොටස true and fair value කඩ වෙන්නේ නැහැ කියලා රිපෝට් එක පාස් කරගෙන තමයි එතන කරේ. බලමු මෙතන කියලා තියෙන companies which not legally required to have an audit may choose to have a review of its financial statement instant, and the review will still provide some assurance to users but is likely to cost less and be less disruptive than audit. එඩිගර කලින් කතා වල තියෙන මේ assurance engagement එකක් යටතේ තියෙනවා මේ limited assurance එක. එතනින් පොඩ්ඩක් බලමු. Nothing has come to our attention and එතනදී කියන ළමයි nothing has come to our attention that cause us to believe that the financial statement of ABC company as the 31st March 2022 are not prepared, but all the material aspect in accordance with the applicable financial reporting framework. අර ඒකෙදි මොකද්ද කියන්නේ යාලා බලපු ටිකට අදාළව කිසිම දෙයක් කිසිම එකක් කිසිම මේ true and fair value එක කඩ වෙන එකක් හම්බුන්නේ නැහැ කියලා තමයි ඉතින් යාලා කියලා ඉන්නේ බේරගන්න. සම්පූර්ණයෙන් රිෆර් කරන්නේ. අපි දැන් යනවා ඊළඟ වැදගත් පොයින්ට් එකට expectation gap. මොකද්ද මේ expectation gap එක කියලා කියන්නේ? හරි. එතකොට මේ තියෙනවා some users incorrectly believe that an audit provide absolute assurance. ඒ කියන්නේ සමහරක් කට්ටිය හිතන් ඉන්නවලු සමහරක් usersලා. දැන් user කියලා කියන කවුද? ඉන්නේ මූල්‍ය ප්‍රකාශ භාවිතා කරන කට්ටිය. කවුද මූල්‍ය ප්‍රකාශ භාවිතා කරන්නේ? තමයි shareholdersලා. හරි. එතකොට සමහර shareholders හිතන් ඉන්නවලු මේ audit report එකෙන් absolute assurance එකක් දෙනවා. කියන්නේ අර අපි කලින් කතා කරන්නේ 100% assurance එක. එහෙම වෙන්නේ නැහැනේ. එහෙම කරන්න බැහැනේ. කියන්නේ නිතරම auditorsලාත් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද?
බලාපොරොත්තු වෙන්නේ රීසනබල් ඇෂුරන්ස් එක. ඒ කියන්නේ අර ඒක භාවිත කරන කට්ටිය නොම ගෙවන්න නැති මට්ටමට ඒක හදලා තියෙනවා නම් රිපෝට් එක ඕකේ. එතකොට අර ඒවට සමහරක් කට්ටිය හිතන් ඉන්නවා මෙන්න මේ ඔඩිට් කරාන් පස්සේ මේ රිපෝට් එක 100% true කියලා. 100% මේක එරර් මොකුත් කිසිම එරර් එකක් නැහැ කියලා. ඒකත් ඒක වැරදි. ඒක අපේ එක්ස්පෙක්ටේෂන් එක. හරිද? ඒකට ඒක ඇත්තටම මේක නෙවෙයි වෙන්නේ. ඇත්තටම වෙන්නේ අපේ බලාපොරොත්තුව තමයි ඇබ්සලූට් ඇෂුරන්ස් එක. නමුත් ඇත්තටම වෙන්නේ මොකද්ද? ඇත්තටම ඔඩිටර් කරන්නේ රීසනබල් ඇෂුරන්ස් එක. ඒතකොට ඒ දෙකේ වෙනස මොකක්ද? ඒ දෙකේ වෙනස තමයි මේ අපේ එක්ස්පෙක්ටේෂන් ගැප් කියලා කියන්නේ. අපි අර බලාපොරොත්තු වෙච්ච එක සහ අපි ලැබෙන එක. ඒ බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? බලාපොරොත්තු වෙන්නේ ඇබ්සලූට් ඇෂුරන්ස්. අපි නෙමෙයි සමහර යූසර්ස්ලා. නමුත් ලැබුණේ මොකද්ද? ලැබුණේ රීසනබල් ඇෂුරන්ස්. ඒ දෙක අතර පඩතරේ මොකද්ද? එක්ස්පෙක්ටේෂන් ගැප් එක. That the audit opinion is guarantee the financial statement are correct. This is other misconception about the role of the auditors are referred to as the expectation gap. එතන තියෙනවා මේ X. අපි දැන් කතා කරනවා මේ example. මේ expectation gap එකට. I believe that auditors test all the transactions and balances. කියන්නේ සමහර කට්ටිය විශ්වාස කරනවලු ඔඩිටර්ලා මේ කොහොම ට්‍රාන්සැක්ෂන් සහ බැලන්සස් චෙක් කරනවා. ඒක කරන්න බෑ ළමයි. දැන් මේ තියෙන කාල සීමාවත් එක්ක මෙහාට මේ වැඩේ මෙච්චර මේ දැන් අපි හිතන ලොකු කම්පැනියක් නේ ගොඩක් කොච්චර ට්‍රාන්සැක්ෂන් වලද ඒ ඔක්කොම ඒවා චෙක් කරන්න ගියාම කොච්චර කාලයක් යනවද? අවුරුද්දක් වෙච්ච මාසෙන් දෙක කරන්නේ කොහමද? ඒක කොච්චර චෙක් කරලා බැලන්ස් ස්ටොක් කවුන්ට් එක කීවරක් ගන්නද? එහෙම ගන්න බෑ. එතකොට යාළුවා මොකද කරන්නේ? යාළුවා මේ ටෙස්ට් වල සාම්පල් බයස් එක. යාළුවා සාම්පල් එකක් නම් බලන්නේ. කියන්නේ සාම්පල් එක ඕකේ නම් හරි. එහෙනම් ඒ ටික හරි. ඒ හදපු ටික හරි. එහෙම. එතකොට අර ඒ මේ ටික හරි. ඒ සාම්පල් වල තිබ්බොත් තමයි ඊට ටික බලන්න ගන්න. අනිත් ඒවා. අනිත් තව සාම්පල්. එතකොට මොකද්ද අපේ එක්ස්පෙක්ටේෂන් එක? හිතනවා අපි නෙවෙයි සමහරක් කට්ටිය හිතනවා මේ මේගොල්ලෝ ඔක්කොම ට්‍රාන්සැක්ෂන්ස් සහ බැලන්සස් චෙක් කරනවා කියලා. අපේ එක්ස්පෙක්ටේෂන්. නමුත් ඇත්තටම කරන්නේ මොකද්ද? යාළුවා ගන්න සාම්පල් බයස් එක. අරන් ඒක සායක තමයි ටෙස්ට් කරනවා. එතකොට මේ දෙක අතර පරතරය තමයි අපි හඳුනගන්නේ මොකක් කියලාද? expectation gap එක කියලා. ඊට පස්සේ තියෙනවා I believe that auditors are required to detect all fraud. ඒ කියන්නේ මෙතන මේ සමහර කට්ටිය හිතනවා ඔඩිටර් කියන එක නා හැම වැරද්දක්ම අල්ල ගන්නවා. හැම වැරද්දක්ම හොයා ගන්නවා. නමුත් ඒක කරන්න බෑ. ඇත්තටම කරන්නේ මොකද්ද? auditors are required to provide reasonable assurance that the financial statement are free from the material misstatement which may be caused by fraud. ඒ කියන්නේ අර මෙතනදී ඇත්තටම මේ මුල් ප්‍රකාශන වල තියෙන සියලුම fraud ඒ සියලුම වැරදි හඳුනා ගන්න බෑ අපිට ඇත්තටම. අපි මොකද්ද කරන්නේ? මම බලන්නේ මේකේ මේ materially misstatement නැතුවර කියන දේ බලන්න. ඒ කියන්නේ මෙතන අර ලොකුවට හානියක් නොවන නැත්තම් ලොකු අඩුපාඩු නැතුව අර තියෙන ගමන මිනිස්සුන්ට අසාධාරණයක් නැති විදිහට සහ ලොකු අවුල් නැතිනම් අවුලක් නැහැ. ඒ කියන්නේ අර අපිට මේ පොඩි වැරදි අර ඉම්මැටීරියල් ඒවා ගණන් ගන්න නැති මට්ටමේ තියෙන වැරදි අපි සලකා බලන්නේ. හරිද? අපි බලන්නේ ලොකු අවුල් තියෙනවා නම් ඒ ටික හරි ගස්සනවා නැත්නම් ඒ ටික මෙයා කරනවා ඒ ටික තමයි. හරි. Still believe that auditors are responsible for preparing financial statement. කියන්නේ සමහර කට්ටිය හිතන් ඉන්නේ මේ ඔඩිටර් කියන එක නේ මේ මුල් පරිසර හදන්නත් ඕනේ කියලා. නමුත් ඒක හදන්න ඕනේ නැහැ අතනම. එයාලා කරන්නේ මොකද්ද? ඒතකොට ඒ වගේම කාටද තියෙන්නේ? ඒක තියෙන්නේ ඩිරෙක්ට් බෝඩ් එක ඇතුළේ මැනේජ්මන්ට් එකට. හරිද? සමහර කට්ටිය හිතන් ඉන්නවා මේ මුල් ප්‍රකාශ හදන්නේ මේ ඔඩිටර්ස් කියන්නේ. ඒක එහෙම නෙමෙයි. ඒක රෙස්පොන්සිබිලිටි එක තියෙන කාටද? මැනේජ්මන්ට් එකට. දැන් අපි කතා කරන්නේ urgency theory ගැන. මොකද්ද මේ urgency theory කියලා කියන්නේ? ඒකේ තියෙනවා accountability. accountability කියලා කියන්නේ මොකද්ද කෙටියෙන්? ඒ කියන්නේ අපි කරන වැඩේ සම්බන්ධයෙන් අපිට තියෙන වගවීම. එහෙනම් අපි කරපු වැඩේට අපි ඒ කියන්නේ මේක කරාට පස්සේ තියෙන වගවීම. හරිද? තියෙනවා urgency. urgency කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ urgency කියලා කියන්නේ මෙතන තියෙනවා තමයි මෙතන මේ urgency කියන්නේ පාර්ශ්ව කීපයක් සම්බන්ධ වෙනවා. මේ urgent principle කියලා දෙපාර්ශ්වයක් ඉන්නවා. මේ urgency relationship එක. ඒතකොට principle කියලා කියන්නේ දැන් මොකක් හරි හිතන්නකෝ. දැන් මොකක් හරි මම වැඩක් කරගන්න ඕනේ. ඒත් මම මේ වැඩේ කරන්නේ මම කෙනෙක්පත් කරනවා. හරිද? ඒ කියන්නේ මම වෙනුවෙන් මගේ වැඩේ කරන්න ගියා මම කෙනෙක්පත් කරනවා. ඒත් මම වෙනුවෙන් වැඩේ කරන පත් වෙන එක කවුද? එයා තමයි කියන්නේ අපි urgent කියලා. පත් කරන්නේ මමනේ. මම කවුද? මම principle. හරිද? ඒකට මගේ වැඩක් කරගන්න මම වෙනත් කෙනෙක්ව පත් කරනවා. ඊටසේ පත් වෙන කෙනාට තමයි කියන්නේ urgent කියලා. පත් කරන මට තමයි කියන්නේ කවුරු කියලාද? මට තමයි කියන්නේ principle කියලා. හරිද? ඒක අනික ඔළුවේ තියාගන්න පස්සේ අපි කතා කරන එක නේ විස්තරාත්මකව.
අර මේ stewardship කියලා කියන්නේ මොකද්ද? Is the responsibility to take good care of resource. එතන මේ අර සම්පත්වල හොඳට පරිස්සම් කරන වගකීම සම්පත් හොඳට පරිස්සම් කරන්න වගකීමට බෙදලා ඉන්න කෙනා. A steward is a person instruction with management of another person property. ඒ කියන්නේ මෙන්න මේ ස්ටුවර්ට් කියන කෙනා අනිත් කෙනෙක්ගේ අනිත් පුද්ගලයෙක්ගේ දේපලක් ආරක්ෂා කරන්න නැත්නම් දේපලක් මැනේජ් කරන්න බැඳලා ඉන්න පුද්ගලයෙක්ලු. For example, when one person is paid to look after another person's house while the owner goes abroad on holiday, the steward is accountable for where he carries or his role. කියන මෙතනදී මේ අර උදාහරණයක් ගත්තොත් එහෙම මොකද්ද? කෙනෙක් රුපියල් වෙන කෙනෙක්ට ගිමුදලක් ගෙවනවා මේ මගේ ගෙදර පරිස්සම් කරගන්න නැත්නම් මගේ ගෙදර පරිස්සම් කරගන්න මම රටට ගිහලා ඉඳන් කියලා. එතකොට ඒ රට ගිහලා එතන මේ ස්ටුවර්ට් කවුද? ස්ටුවර්ට් තමයි මේ රටේ පරිස්සම් කරන කෙනා. ඒතර යාට තමයි බාර දීලා යන්නේ මගේ මේ ප්‍රොපර්ටි එක පරිස්සම් කරන්න කියලා. හරිද? එතන මෙතන මේ කියලා තින්නේ එතන stewardship is a person entrusted with management of another person property. මෙතන අර ස්ටුවර්ට් කියලා කියන්නේ මොකක්ද? වෙනත් කෙනෙක්ගේ මොකක් හරි දේපලක් මැනේජ් කරන එක සහ මැනේජ් කරන්න බැඳලා ඉන්න කෙනා තමයි අපි ස්ටුවර්ට් කියලා කියන්නේ. දැන් අර ගෙදර ප්‍රශ්නේදීත් අර මොකද්ද යා මැනේජ් කරන්නේ? ප්‍රොපර්ටි එක මොකද්ද? ප්‍රොපර්ටි එක තමයි ගෙදර. හරිද? ඊළඟ there is a separation of control and ownership. අය කියන්නේ මෙතන මේ කියන්නේ ownership එක හා control එක කියලා කියන එක දෙන්නෙක් ගාව තියෙන්නේ. කියන්නේ එක්කෙනෙක් ගාව තිබුණා මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. කියන්නේ ownership එක තියෙන එක්කෙනෙක් ගාව control එක තව එක්කෙනෙක් ගාව. මම in the sense that the shareholders own the company. ඒතකොට shareholders තමයි owners ලා. හරිද? ඒතකොට එයාලා තියෙන ownership එක shareholders ලාට. so while directors make decision. ඒ කියන්නේ directors ලා තමයි මේක මේ control කරන්නේ. එයාලා තමයි තීරණ ගන්න. එතකොට මෙතන මේ separate මෙතන ownership එක සහ control එක තියෙන දෙන්නෙක් ගාව. කවුද දෙන්න? මේ shareholders සහ අනිත් කෙනා මේ directors ලා ගාව. The directors must take their decision in the interest of the shareholders rather than their own self. ඒ කියන්නේ මෙතනදී තමයි දැන් මෙතන මේ directors ලා මොකක්ද වැඩ කරන්නේ කොහොමද වැඩ කරන්න ඕනේ මොනව කරන්න සහ යාලා තීරණ ගන්න ඕනේ. දැන් මෙතන අපි කතා කරන්නේ දැන් control කියලා කියන්නේ මේ ආයතනයේ control කරන්නේ. ඒ control කරද්දී ඒ සම්බන්ධයෙන් තීරණ ගන්න. කියන්නේ ආයතනයේ decision ගන්න කවුද directors. ඒතකොට directors ලා තීරණ මොන ගන්න තියෙන මොන වගේ වෙන්න ඕනද? ඒවා යාලා ගන්න ඕන තීරණ අර ආයතනයට සල්ලි දාපු shareholders ලාගේ interest එක. නැත්නම් shareholders ලා කැමති. නැත්නම් shareholderට යහපතක් වන ආකාරයට rather than in their own self personal benefit. ඒ කියන්නේ යාලගේ පෞද්ගලික ඒ කියන්නේ යාලගේ කියන්නේ මෙතන මේ directors ලාගේ පෞද්ගලික උමනා වලට අනුව නෙවෙයි අර මෙයාලා තීරණ ගන්න ඕනේ අර ආයතනයට සල්ලි දාපු directors සල්ලි දාපු shareholders ලාගේ interest එක ඇති වෙන ආකාරයට. හරිද? මෙයාලට මෙතනදී මෙයාලට මේ personal benefits වලට personal benefit ලබා ගන්න ආයතනයෙන් තීරණ ඒ කියන්නේ ආයතනයෙන් දේවල් ගන්න බෑ සහ ආයතනයෙන් තීරණ මෙයා කරගන්න බෑ. හරිද? කියනවා the directors are the steward of the company. කියන්නේ මේ directors තමයි අපි කියන්නේ steward කියලා company එක. හරිද? හරිද? එතකොට දැන් company කියන වත්කම manage කරගන්න පත් කරලා ඉන්න පුද්ගලයානේ මේ අපි කියන්නේ මේ ස්ටුවර්ට් කියලා. එතකොට අපි ගත්තොත් කම්පැනි කියලා කියන ප්‍රොපර්ටි එකක් කියලා. එතකොට ඒක මැනේජ් කරන්න මෙයා පත්වලා ඉන්නේ. බලයක් ලැබලා තින්නේ. එතකොට එයා තමයි කියන්නේ කවුරුද කියලා? ස්ටුවර්ට් කෙනෙක් කියලා. The shareholder is the principal employing the director, the agent to run the company on their behalf. ඒ කියන්නේ මෙතන අර අපි කතා කරන්නේ අර urgency principle එක ගැන. හරි. එතන අර urgency theory එකේදී දැන් මේ shareholders තමයි principal. ඇයි principal වෙන්නේ? මම කලින් කිව්වනේ එයාලගේ වැඩේ කරගන්න තියෙන්නේ. ඒ වැඩේ ඒ කියන්නේ urgent ඒ කියන්නේ shareholders ලාට ඕනේ ව්‍යාපාරයක් කරන්න යන්න. හරි ව්‍යාපාරයක් නෝනේ එයාලා ව්‍යාපාරයක් කරන්න ව්‍යාපාරයට සම්බන්ධ වෙන අවස්ථාවක් නැහැ. ඒකට එයාලා මොකද කරන්නේ? එයාලා වෙනුවෙන් ව්‍යාපාරය කරගෙන යන්න කියලා තව කෙනෙක් පත් කරනවා. ඒතකොට මේ පත් වෙන කවුද? අපි කිව්වා urgent කියලා. පත් කරේ කවුද? පත් කරේ principal නේ. පත් කරේ shareholder. ඒතකොට අපි යාට කියනවා principal කියලා. මොන මෙතන ඇති වෙනවා urgency relationship එක. එතකොට විඩියටර්ස් පත් කරන්නේ මොකටද? මේ කම්පැනි ස්මූත්ලි කරගෙන යන්න සහ ප්‍රොෆිටබල් වේ එකකින් කරන් යන්න. ඊට පස්සේ තියෙනවා directors are accountable to shareholders for the way in which they run the company. එනේ shareholders ලා
මොකක් කරන්න ඕනද? මේ ආයතනයේ ප්‍රොෆිටබල් වේගෙන් අරන් යන්න ෂෙයා හෝල්ඩර්ස්ලා නෑ ඩිරෙක්ටර්ස්ලා accountable වෙන්න ඕන කාටද? ඒ කියන්නේ ඩිරෙක්ටර්ස්ලා කියන්නේ accountable කියන වග වෙන්න ඕන කාටද? වග වෙන්න ඕන ෂෙයා හෝල්ඩර්ස්ලාට for the way in which they run the company. ඒ කියන්නේ ආයතනයේ උදේට කරන් යාම ගැන වගවීම වෙන්න ඕන කවුද? ඩිරෙක්ටර්ස්ලා කාටද? ෂෙයා හෝල්ඩර්ස්ලාට. ඒක අනිවාර්යයෙන් වෙන්න ඕන. හොඳයි. එතකොට ඩිරෙක්ටර් ප්‍රින්සිපල් ඩෙලිගේට් ඩිසිෂන් මේකින් ඔතොරිටි ටු ඒජන්ට්. ඒ කියන්නේ ප්‍රින්සිපල් ඒජන්ට් රිලේෂන්ෂිප් එකේදී ප්‍රින්සිපල් කෙනෙක් කරන එයාගේ තීරණ ගැනීමේ බලය දෙන කාටද? ඒක දෙනවා ඒජන්ට්. එතකොට ඒජන්ට් තමයි තීරණ ගන්න. හොඳයි. එතකොට because many decision that affected the principal finance because many decision that affect the principal financially are made by agent. Different of opinion and even differences in priorities and interests can arise. Urgency theory assumes that the interest of principal and agent are not always aligned. There is something referred to as the principal agent problem. මෙතනදී කියන්නේ අපි කලින් කතා කරා නේද මෙතන මේ අර ආයතනයේ ප්‍රින්සිපල් වෙනුවෙන් තීරණ ගන්න කවුද? ඒජන්ට් නේ. එතකොට අපි කිව්වා ඊට පස්සේ because many decision that affect the principal financially are made by the agent. A different of opinion, the even differences in the priorities and interest can arise. Urgency theory assumes that the interest of principal and the agent are not always aligned. එතකොට කියන්නේ අර අපි මෙතන urgency theory assume කරනවලු principal ගේ තියෙන මේ interest එක සහ මේ අපේ හවුද director එකේ තියෙන මොකද director එකේ තියෙන interest එක දෙක එකට සමාන වෙන්නේ නැහැ. හරිද? There is sometimes referred as the principal agent problem. හරින ළමයි කියන්නේ මෙතනදී කියන්නේ මේ urgency theory එක assume කරනවලු මෙත් කොහෙලාවත් principal ගේ සහ agent ගේ තියෙන interest එක සමාන වෙන්නේ නැහැ. හේතුව ඒක හරින එක වෙන්නේ කොහොමද? ඒක වෙන්නේ agent විතරම try කරන්නේ agent ගේ පෞද්ගලික වාසිය තමයි ඒ ටික ලබා ගන්න. නමුත් මේ එහෙම නෙමෙයි අරයා කවුද මේ principal නේ director shareholder බලන්නේ මොකද්ද? එයාගේ තියෙන මේ wealth එක maximize කරගන්න. හරි. උත් අරයා බලන්නේ මොකද්ද? එයා බලන්නේ එයාගේ wealth එක maximize කරනවත් එක්කම එයාට වෙනම ගාණක් සාක්කුවට දාගන්න. හරිද? එහෙම වෙන්න පුළුවන්. නැති අය තියෙනවා ඉතින් එහෙම. By definition, an agent is using the resource of a principal. හරි කියන්නේ දැන් agent පාවිච්චි කරන්නේ මොනවද? කාගේ සම්පත්ද? Principal ගේ සම්පත්නේ. The principal has entrusted money but has a little or no day-to-day input. The agent is decision maker but is incurring little or no risks because any losses will not borne by principal. කියන්නේ ළමයි මෙහෙම සීන් එකක් එතන කියන්නේ. එතකොට මුලින්ම කියන by definition an agent is using the resource of principal. කියන්නේ agent පාවිච්චි කරන්නේ මේ principal resources නේ. The principal has entrusted money but has a little or no day-to-day input. හරිද? ඊට පස්සේ කියනවා the agent is decision maker but is incurring little or no risks because any losses will not. හරි. එතනද කියන්නේ ආයතනයේ සල්ලි මේ principal ගෙන්. එතකොට මෙතන මේ මොකක් හරි තීරණයක් ගන්න යනකොට මෙතන මෙයාට මේ බයක් නෑ. කියන්නේ මෙතන තීරණ ගන්න පාර්ශවයේ ඉන්නේ ඩිරෙක්ටර්ස් නනේ. එයාලට බයක් නෑ. හේතුව එයාලගේ සල්ලි නෙමෙයි ඒක. එතකොට අර ඒ නිසා අර ගොඩක් වෙලාවට අර එයාර සමහරක් වෙලාවට රිස්ක්ස් වලට අත ගන්න පුළුවන් කතන්දරයක් තමයි මෙතන කියන්නේ. ඒ හේතුව අර ඩිරෙක්ටර්ස්ලාට ගාණක් නෑ. එයාගේ සල්ලි නෙමෙයි නිසා. එතකොට ඒ මත පදනම සමහරක් වෙලාවට ආයතනයේට අනවශ්‍ය ලාභ අනවශ්‍ය දේවල් කරන්න බලාපොරොත්තු වෙන එහෙම දෙයක් කරන්න පුළුවන්. තියෙනවා external audit එක. බාහිර විකරණය. අය මේක මොකටද දෙන්නේ? to mitigate the agent principal problem. එයාලා අපි කලින් කතා කරේ අර මේ agent ගේ තියෙන interest එක සහ principal ගේ interest එක වෙනස් කියලා. ඒකට ඒ කියන්නේ ඒකත් එක්ක හට ගන්නවා මොකද්ද?
urgent principal problem එක. එතන මේක විසඳන්න තමයි මොකක්ද කියලා තියෙන්නේ මම to mitigate in the urgent principal problem. ඒ කියන්නේ මේ external audit එක ඇවිල්ලා තියෙන්නේ මේ මොකද urgent නිසා principal එකේ problem එක mitigate කරන්න. The auditors are involved in the financial process as the independent party who examine the financial statement prepared by the director and report to shareholder by given independent opinion regarding whether financial statement and true and අපි කලින් කිව්වා වගේ මෙතන මොකද කරන්නේ? මෙයාලා ගෙන්නන්නේ මොකටද? මේ අර ඒජන්ට් ගේ පිරිසම එකේ තියෙන ප්‍රොබ්ලම් එක නම බලන්න. එතකොට මෙතනදී කියනවා the auditors involved in the financial process as the independent party. එතකොට මේ ඔඩිටර් කියන එක්කෙනා එනවලු අර මූල්‍ය ප්‍රකාශන පිළිවෙල කරන වැඩේදී ඉන්ඩිපෙන්ඩන්ට් පාර්ටියක් විදියට. ඇවිල්ලා යා මොකද කරන්නේ? මොකටද ඇවිල්ලා තියෙන්නේ? මේ ෆයිනෑන්ෂල් මේවා කියන්නේ අර ඩිරෙක්ටර්ස්ලා හදපු ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් ඒවා ටික හරියද කියලා බලන්න. හරියද කියලා බලලා ඒක මේ true and fair විදිහට හදලාද කියලා බලන්න තමයි මේ external auditors ලා පාවිච්චි කරන්නේ. ඊට අපි දැන් අපිට තියෙනවා මේ පොඩ්ඩක් ඉන්න මේකට තියෙනවා urgent කවුද මෙතන අර කලින් කිව්ව දේ තියෙන්නේ urgent කියන directors ලානේ. එතකොට urgent ගේ කාර්යභාරය මොකද්ද? responsible for preparing financial statement. ඒක තමයි urgent ගේ කාර්යභාරය. හරිද? ඊට පස්සේ තියෙනවා principal. shareholder. කියන්නේ principal කියන්නේ කවුද? shareholders ලානේ. කියන්නේ අයිතිකාරී කියන්නේ එයාලගේ වැඩේනේ කරන්නේ agent ලා. එයාලා මොකද කරන්නේ? එයාලා සල්ලි දාන කට්ටිය. who invest in the company. සයින් කට්ටිය ඉන්නවා අපි පිටින් සම්බන්ධ කරන පාර්ශවයේ auditors ලා. මොකද auditors audit the financial report on behalf of the shareholder. කියන්නේ shareholders ලා වෙනුවෙන් මූල්‍ය ප්‍රකාශ හදන එක තමයි මෙයාලා කරන්නේ. හරි අපි දැන් එනවා differences between external and internal audit. කියන්නේ අභ්‍යන්තර සහ බාහිර විදිහට තියෙන වෙනස්කම් මොනවද? හරි එතකොට කියනවා internal auditing is a independent objective assurance and consulting activities designed to act value improve අද අපි කතා කරන්නේ මේ internal audit එක ගැන. හරි internal audit is an independent objective assurance and consulting activity designed to add value and improve the organization operation. ඒ කියන්නේ මේක මේ අභ්‍යන්තර විගල කරුනේ මෙයාලාව ගන්නේ ආයතනය ඇතුලින් තමයි ගන්න. ඇතුලින් ගන්න සහ මෙයාලට ලොකු වැඩ කොටසක් කරන්න තියෙනවා. කියන්නේ ආයතනයේ මොකක් හරි ප්‍රශ්නයක් අරසේ ප්‍රශ්න විසඳුම හොයන්න. ඊට පස්සේ ප්‍රශ්න ගැන ඒ ඇනලයිස් කරන්න සහ ඒක රිපෝට් එකක් දෙන්න ගොඩක් දේවල් මෙයාලට කරන්න තියෙනවා. කියන්නේ අභ්‍යන්තරයේ විගල කරුන්ට හරිද? අර එළින කට්ටිය වගේ කියන්නේ බාහිරින් ගෙනන කට්ටිය වගේ නෙමෙයි. It helps an organization accomplish its objective by bringing a systematic, discipline, and approach to evaluate and improve the effectiveness of the risk management and control and governance process. එතනදී මොකද කියන්නේ? එතනදී ලොකු දෙයක් මේ මෙයාලා කරනවා කියලා තමයි කියන්නේ මේ අභ්‍යන්තර විගණකවරු. It helps the organization accomplish its objectives by bringing systematic and disciplined approach and evaluate and improve the effectiveness of management and control and governance. එතනදී අපි කිව්වා වගේම අභ්‍යන්තර විගණනයේදී මොකද්ද වෙන්නේ? ඒකේදී අර ආයතනයේට අතුලින් යාලා ඉන්නේ සහ යාලා ආයතනයට ලොකු සේවයක් කරනවා. යාලා මුල්ට කියන්නේ ආයතන සම්බන්ධ ගැටලු විසඳ හඳුන ගන්න, ඒ විසඳන්න කටයුතු කරනවා සහ ඊට පස්සේ ඒවා නැවත ඇති නොවෙන්න ඔක බලා ගන්නවත් මෙයාලා try කටයුතු කරනවා. And external audit is the examination that is conducted by independent accountant. This type of audit is mostly commonly intended to result in the certification of the financial statement and entity. The certification is required by certain investors, lenders for the public hold businesses. දැන් කියලා තියෙන්නේ මේ audit බාහිර විගණනය කරන එක. බාහිර විගණනය කරන්නේ අපි කියමු මොනවා කියලාද කියන්නේ? An external audit is an examination that is conducted by independent. දැන් මේක කවුද මේක conduct කරන්නේ? ස්වාධීන බිලුම් කරන අය. සහ this type of audit is most commonly intended to result in the certification of the financial statement of the entity. This certification is required by certain investment. Then may
බාහිර මූල්‍ය බාහිර විගණකවරු කියලා සාහිතික හදන මූල්‍ය ප්‍රකාශ වැදගත් වෙන්නේ කාටද? ලෙන්ඩර්ස්ලට ණයදෙන කට්ටියට. අනිත් එක ඉන්වෙස්ටර්ස්ලා. බලන්න දැන්ට ආයතනෙ කොච්චරක් තියෙනවද? ඉදිරියට ආයතනෙ කොහොම වෙන්න පුළුවන්ද? අනිත් එක කවුද? ෆෝල් පබ්ලිකලි හෙල්ඩ් බිස්නස්. ඒ සියල්ලක්ම ඉදිරියට මොකටද? ඒ සියල්ලක්ම කියලා කියන්නේ දැන් එයාලා මොකද බලන්නේ? එයාලා තමයි අපි දැන් බැලුවේ මූල්‍ය ප්‍රකාශන ඔඩිටිං වලට කියන්නේ මූල්‍ය ප්‍රකාශන ඔඩිට් වලදී බලන ඉතින් මූල්‍ය ප්‍රකාශ හයි ඔඩිට් කරද කියලා බලන්නේ ඒකෙන් තමයි. මෙන්න මේ කට්ටිය තමයි බලන්නේ. ඊළඟට තියෙනවා ඔබ්ජෙක්ටිව්ස්. ඒ කියන්නේ මේ අභ්‍යන්තර විගණනය සහ බාහිර විගණනයේ තියෙන ඔබ්ජෙක්ටිව්. මොකද මේ බාහිර විගණන ඔබ්ජෙක්ටිව් එක? express an opinion on the true and fairness of the express an opinion on the true and fairness of the financial statement in the return report. දැන් අපි කිව්වා කලින් දැන් මේ external audit එක නැත්තම් reasonable assurance engagement එකේදී report එක දෙන්නේ කොහොමද? මේ report එක ලිඛිතව දෙන්නේ. එතන මෙතනදී true and fair view එකක් ඉදිරිපත් කරන්න ඕන. නමුත් අර internal audit එකේදී මොකද වෙන්නේ? Improve the company's operation by reviewing effectiveness and efficiency effectively in internal control. I කිව්වොත් improve the company's operation. කියන්නේ යාලා බලන්න මොකක්ද කරන්නේ? සංවිධානය ඇතුලේ තියෙන operation ටික improve කරන්න. හරිද? By reviewing the efficiency and effectiveness of international control. මෙතනදී අර අපි කලින් මෙතන external audit එකේදී වෙන්නේ අර හදන මූල්‍ය ප්‍රකාශ true and fair value හදලා කියලා බලන්න. මෙතනදී වෙන්නේ මොකද්ද කරන්නේ? මෙතනදී මේ auditors කරන්නේ මේ company තියෙන operation එකේ තියෙන මේ operation එක improve කරන එක. ඒක කරන්නේ කොහොමද? ඒක කරන්නේ internal control වගේ කරන භාවිතා කරලා. 17 reporting. දැන් reporting කරන්නේ කාටද? report to the shareholder. කියන්නේ shareholder මේක බලාපොරොත්තු වෙන්නේ. ඒක share reporting shareholder. අනිත් එක internal audit එක report to the management of those charges government. කාටරයි මම කියන්නේ. ඊළඟ ඒක තමයි ඒක report කරන්නේ. හරිද? availability of report. කියන්නේ මේක මේ සාමාන්‍යයෙන් ඒක publicly available කරන්න පුළුවන්. හරිද? external audit publicly available කරන්න පුළුවන්. නමුත් අර internal audit එක not publicly available, usually only seen by the management or those charged with the governance. ඒ කියන්නේ පොඩි ගාණක් ගෙවමු කට්ටියට සහ තව කාටද? management එක තමයි බලන්න පුළුවන්. availability of the report. ඉතින් කතා කරන්නේ scope of the work. scope එක තමයි verifying truth and financial fitness, fairness of the financial statement. ඒ ප්‍රධාන ස්කෝප් එකනේ. ඊට පස්සේ තියෙනවා appointing and removing. කියන්නේ බදවා ගැනීම සහ ඉවත් කිරීම by the shareholders of the company. කියන්නේ කවුද මේ කට්ටිය බදවගන්නේ? කියන්නේ මේ කට්ටිය කියලා කියන්නේ කවුද ආයතනයේට අවශ්‍ය කරන බාහිර විගණක බදවගන්නේ අර මහ සභාව රැස්වීම තමයි බදවගන්නේ. මෙන්න මෙයා හොඳයි කියලා. නමුත් අර අපි එනවා අභ්‍යන්තර විගණනයට. ඒකෙන් මොකද කියන්නේ? ඒ කියන්නේ by the audit committee or board of directors. ඒ කියන්නේ මේක කියන්නේ ඒක සෙට් එක පත් කරන්නේ කවුද? ඒ සෙට් එක පත් කරන්නේ board of කොයිද මම කතා කරේ by the accounting committee and board of directors ලා තමයි පත් කරන්නේ. ඉතින් තියෙනවා relationship with the company. company එක්ක සම්බන්ධ මොනවායි සම්බන්ධද? must be independent of the company. කියන්නේ මේ company එක්ක සම්බන්ධයක් නැහැ නේ. ඒක නැත්තම් company පිටරෙන් ඉන්නේ ස්වාධීනනේ. මොකද්ද මෙයා? must be independent from the company. කියන්නේ company නිදහස් වෙන්න ඕනේ. අනික කට්ටිය වෙන්නේ මේ සමහරට employees වෙන්න පුළුවන් අභ්‍යන්තර විගණනයකට. ආයතනයේ ඉන්න කට්ටියමනේ. ගොඩක් වෙලාවට maybe employees with limited independent or an outstanding function. අපිට තියෙනවා දැන් බාහිර විගණනයේ source of the external audit. ඒ බාහිර විගණනයේ මූලාශ්‍රය. Usually limited to the financial and compliance audit to safe and statutorily responsible of the external auditors, which required examination of the accountant providing an opinion as to whether the financial statement proceed provide true and fair picture. කියන්නේ මෙතනදී මෙයාලගේ
බාහිර විගණනයේ මොකද ස්කෝප් එක? යාලා බලන්නේ මෙන්න මේ true and fair view එකට තියෙනවද කියලා ඒ ස්කෝප් එක විතරයි. ඊට වඩා යහින් බලන්නේ අනිත් එක ඒක සහ reasonable assurance engagement තමයි බලන්නේ. ඒතකොට reasonable assurance engagement එක සහ අපි දැන් කතා කරපු true and fair picture තියෙනවා නම් ඒක තමයි ස්කෝප් එක මේගොල්ලෝගේ. හරි. කියන audit opinion ඊළඟ මාතෘකාව audit opinion. The objective of the auditors are to form an opinion on the financial statement based on the evaluation of the conclusion drawn from the audit and evidence obtained. එතන ඊට පස්සේ තියෙනවා the auditors form an opinion on whether financial statements are prepared in all material respect in the accordance with the applicable for financial reporting. හරි. ඒ ටික හරි මෙතන අපල මේක මෙතන අපිට පස්සේ හවුගෙනවා. මේ කොටස මේ තියෙන්නේ sample of audit report. audit report එකේ sample එක. මෙතන මුලින්ම තියෙනවානේ independent audit report. ඒ මෙන්න මේක බාහිර පාර්ශවයෙන් අපි ගන්න. එන බාහිර වාර්තාවනේ මේක ඊට පස්සේ තියෙනවා to the shareholder of the ABC company. ඒ කියන්නේ මේක අපි කාටද යවන්නේ මේක? මේක කවුද පාවිච්චි කරන්නේ? මේක පාවිච්චි කරන්නේ මේ shareholdersලා. එතන කියන්නේ මේක යවන්නේ උඩ shareholdersලා. මේ company shareholdersලා. ABC company මොකක්ද company. ඒ මොනවද මේක report and audit of financial statement. ඒ කියන්නේ මෙතන මොනවද විගණනය කරලා තියෙන්නේ? විගණනය කරලා තියෙන්නේ මූල්‍ය ප්‍රකාශ. එතන මේක මෙයාලා කියනවා මේ මූල්‍ය ප්‍රකාශ විගණනය කරපු report එකේ. හරිනේ. එතන opinion කියලා තියෙනවා මේ කියන්නේ මේ මූල්‍ය ප්‍රකාශ සම්බන්ධයෙන් මේක ඔඩිට් කරලා පස්සේ ඔඩිටර්ගේ මතය. ඊට මොන වගේ මතයක්ද කියන්නේ. මේක true and fair value තියෙනවද නැද්ද? We have audited the accompanying financial statement ABC PVT which comprise the statement of financial position as the 31st අවුරුද්ද දාගන්න and the statement of comprehensive income statement charges ඒ ටික ඊටසේ පල්ලෙහා විතර තියෙන වැදගත් පොයින්ට් එකක්. මෙයාගේ මෙතන තමයි මෙතන අර කියන්නේ මේ කම්පැනි මොකක්ද ඒ කම්පැනි කරන වැඩ ඊට පස්සේ තමයි යාගේ ඔපිනියන් එක කියන්නේ. හරිද? ඒකම කියන්නේ the unqualified financial statement gives a true and fair view of the position of the company. ඒ අවුරුද්ද අද financial statement එක යාලගේ true and fair කියලා කියනවා. ඊට පස්සේ and its financial performance and it cash flows for the year end. ඒ කියන්නේ මේගොල්ලෝ මේ true and fair value හදලා තියෙනවා වගේම මොකක්ද කියනවා accounting standard පාවිච්චි කරලා හදලා තියෙන්නේ කියලා. මෙතන තියෙන ඒ වගේ කොටසක් තමයි මෙතන මෙතන කතා කරන්නේ auditor's responsibility for the audit of the financial auditor's responsibility for the audit of financial statement. ඒ කියන්නේ මේ මූල්‍ය ප්‍රකාශ විවරණය කරන්න ඔඩිටර්ගේ දෙන responsibility මොනවද කියලා මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා material misstatement. ඒකෙන් මොකද්ද කියන්නේ? material කියන්නේ මොකද්ද? misstatement include omission and considered to be a material if they individually or in aggregate would reasonably to be expected to influence the economic details users. Users taken on the basic of the financial statement. කියන්නේ මෙතනදී කියන්නේ material කියලා කියන්නේ මේ අර ගොඩක් අර වැරදි වෙන්නේ නැති වෙන්න, ඒ කියන්නේ වැරදි අවම වෙන්න හදපු report එක. මෙතන මේ medical වල තියෙන්නේ මොකද කියලා තියෙන්නේ කියලා. ඇස්සේ මෙතන කියනවා misstatement කියන මොකද්ද කියලා අයිපාර. මේ කියන්නේ misstatement occurs when something has not been treated correctly in the financial. ඒ කියන්නේ මූල්‍ය ප්‍රකාශයකට හදලා නැත්නම් තමයි මෙන්න මේ වගේ misstatement හමු වෙන්නේ. Meaning that the applicable financial reporting framework mainly IFRS has not been properly applied. ඒ කියන්නේ සමහරක් මූල්‍ය ප්‍රකාශ දැක්කලා පස්සේ කියනවා මේවා ගිනුම් කරන හිත බලලා හදපු වෙන නෙවෙයි කියලා. නේද? ඒ කියන්නේ misstatement කියලා. Example of misstatement which can arise to error or fraud. මොකද අපි දන්න මේ misstatement an incorrect amount has been recognized. ඒ කියන්නේ මේ මූල්‍ය ප්‍රකාශන වල වැරදි දෙයක් හඳුනගන්න.
අනිත් එක තමයි an item classified incorrectly. මේ වර්ගීකරණය කරන එක තොග වර්ගයේ තොග ඊට පස්සේ ආයි දේවල් පිළිගත ඒ වර්ගීකරණයේ විදිය වර්ගීකරණය කරපු විදිය මූලික ප්‍රකාශන වැරදි. තුන්වෙනි එක තමයි representation is not available. Presentation is not available. For example, the result of the disconnected operation are not separately presented. මෙතන මේ separate present කරන්නේ නැති එකත් අවුලක් වෙලා තියෙනවා. Still disclose is not correct or misleading disclosure has been included in the result of the management bias. මම කතා කරන්නේ මෙතන අපි. දැන් මෙතන තියෙනවා explanation of section. ඒ කියන්නේ මේ මූල අර අපි කතා කරපු විගණන වාර්තාවල තියෙන මේ section සහ section වල අරමුණ. හරි. මුලින්ම තියෙන title section එක. title section එක මොකක්ද කියන්නේ? title section කියනවා to clarify identify the report as an independent audited report. ඒ කියන්නේ ඒකෙන් කියනවා මේ මොකක්ද මේ report එක independent audited report එක කියලා මෙතන තමයි පේනවා තමයි මේ title එකේ අරමුණ. අනිත් එක address to identify the intended use of the report. ඒ කියන්නේ මෙතන අපි තිබ්බනේ මේක යවන්නේ මෙන්න මේක ABC company shareholders වලට කියන. එතකොට ඒ address තමයි shareholder. ඒක අරමුණ තමයි මොකද්ද? ඒ address එක mention කරන එක අරමුණ මොකද්ද? එයාලගේ මේ report එක භාවිත කරන්නේ කවුද කියලා අදහසක් ගන්න. හරිද? Auditor's opinion. Yani provide auditor's contribution as whether the financial statement is given true and fair. We can අර කිව්වා නේද මෙන්න මේ financial statement එක අපි කලින් බලපු මූලික ප්‍රකාශන මේකේ මේ උදාහරණ මේ ගානේ තිබ්බ නේද මේක true and fair හදලා තියෙන එක කියලා financial reporting වලට එකකව. ඒක තමයි යාගේ auditor ගේ මේ opinion එක. තියෙන basic of opinion. ඒ කියන්නේ මේ දීපු opinion එකට බලපාපු හේතු. And providing a description of the professional standard apply during the audit. ඒ කියන්නේ මෙයාලා මේ බලන්නේ professional criteria suitable criteria ටික. ඒ ටික අනුව මේ මූලික ප්‍රකාශන හදලා තියෙනවා. අනේක තමයි මෙන්න මේ opinion එකට හේතු. ඒ කියන්නේ මෙයාලා මේ මූලික ප්‍රකාශන ඒ කියන්නේ ගණුකන් සමිතිය වලට අනුකූලව හදලා තියෙනවා නම් අන්න අපිට කියතේ අන්න ඒ මත පදනම තමයි මෙයාලා මේ true and fair value හදලා කියලා දුන්නේ කියලා. අපිට තියෙනවා key audit material මොනවද? To draw attention to any other significant matters of which the user should be aware. ඒ කියන්නේ මේ කියන්නේ මෙතන මේ key audit material කියන්නේ මෙතන අර මේක භාවිත කරන කෙනා දැනගත යුතුම සමහර points තියෙනවා. එන්නේ ඒවා මේ කියන්නේ ඒක පෙන්වලා දෙන්නේ report එක. other information එක තියෙනවා to clarify the management are responsible for the other information such as the chair statement. කියන්නේ මේ සමහරක් කර information තියෙනවා මේ report එකට අරගොල්ලෝගේ management එකෙන් දාන්න ඕනේ. උදාහරණයක් මේ client chair statement කියන එක. සහ auditors opinion does not cover the other information and the auditor's responsibility is only read the information and report the accurate ISC. ඒ කියන්නේ මෙතන මේ අර ඔඩිටර්ට අදාළ නොවන සමහර විස්තර මේ ඔඩිට් report එකේ management එකට දාන්න වෙනවා. මොකද උදාහරණයක් මේ chair statement කියන එක. හරිද? responsible of the management and those charges with government for the financial statement. ඒ කියන්නේ responsibilities of management those charged with government for the financial statement. ඒක ඊට පස්සේ ආයතන ආයතන auditors responsibility for audit of the financial statement. ඊට පස්සේ එතනින් ආයි තියෙන්නේ report on other legal and regulatory requirement. ඊපස්සේ තියෙනවා signature එක මොකක්ද කියන්නේ identify the audit firm responsible the auditors report. ඒ කියන්නේ මේ signature කරලා සාධක කරන මොකද්ද? මේ audit firm එක සහ auditor මේ report එක මේ opinion එක හරි කියලා. කියන්නේ ඒක opinion එක තහවුරු කරන එක තමයි කරන්නේ. සහ report එක තහවුරු කරන එක තමයි signature එකෙන් කරන්නේ. auditors address එකේ මොකක්ද කියන්නේ?
identify the specific copies of the engagement partner responsible for the report case of any මොකක් හරි ප්‍රශ්නයක් ආවට පස්සේ අපිට මෙතනදී මේ ඇඩ්‍රස් එක තිබ්බට පස්සේ මේ ඔඩිටර්ගේ අපිට ඒක කන්ටැක්ට් කරගන්න ලේසි සහ එයාගේ ඔෆිස් එකක් තියෙනවා ඔෆිස් එක අරන් ඔෆිස් එකට යන්න ලේසි ඩේට් එක මොකද කියන්නේ දැන් මේ ඔක්කොම මේ පැත්තේ දකුණු පැත්තේ තියෙන්නේ මම පැත්තේ තියෙන ඔක්කොම ෆයිල් ඔඩිට් රිපෝට් එකේ තියෙන ටික අපි දකුණු පැත්තේ තියෙන්නේ ඔඩිට් රිපෝට් එකකින් අරමුණ. ඒ කියන්නේ ඒ තියෙන අපි කතා කරන මේ date authors address ඒ signature කියන එකේ අරමුණ. හරිද? අන්තිමට තියෙනවා to identify the day up to which audit work has been performed and any information that comes to light after the date not will be have considered. ඒ කියන්නේ ළමයි මෙතන මේ date කියලා කියන්නේ මේ අර ඔඩිටර් මේක බාර දුන්නාට පස්සේ සිදුවන කිසිම දෙයකට මෙයාලා වල් කියන්නේ නැහැ. ඒක සිදු කරන්නේ ඒවට. එතකොට ඒ කාල සීමාව ඇතුළත සයින් කරලා පස්සේ එතනින් පස්සේ ගොඩක් වෙලාවට මේ කියනවා මේ ඔඩිටර් සහ තවද කියන්නේ the report must be signed and dated after the directors approved the financial statement. Often the financial statement approved and the auditor's report signed the same day. ගොඩක් වෙලාවට මේ ඔඩිට් report එක sign කරන දවස සහ ෆයිනෑන්ස් සිස්ටම් එක අප්‍රූව් කරන දවසේ සමානයි කියලා කියන්නේ. ඒක දවසක තමයි කියන්නේ. හරි එහෙනම් ඔයාලගේ දේශපාලන පාඩම මෙතනින් ඉවරයි.